Java Practical Coding Series එකේ අපි next lesson එක start කරමු. ඒ තමයි අපි discuss කරමු import statement එකක් කියන්නේ මොකක්ද? Import statement, package and class. අපි ඕවල භාවිතය අද සාකච්ඡා කරමු. Import statement එකක් ගැන සාකච්ඡා කරන්න කලින් මම පොඩ්ඩක් whiteboard explanation එකකට යනවා. ඒ තමයි මං ගාව තියෙන package එකක්. ඒ තමයි T1. තව පැකේජ් එකක් එහෙම නැත්නම් ෆෝල්ඩර් එකක් කියලා හිතවල හිතන්න. T2. ඒතර T1 එක ඇතුලේ මම ක්‍රියේට් කරන ක්ලාස් එකක් a.java කියන. T2 එක ඇතුලේ තියෙනවා b.java. ඒතර මේක තියෙන ෆෝල්ඩර්ස් දෙකක. එකක් T1 එක අනිත් එක T2 එක. එතකොට මට අවශ්‍ය වෙනවා මේ a කියන ක්ලාස් එකට අවශ්‍ය වෙනවා b access කරන්න. b access කරන්න. අන්න ඒ වගේ වෙලාවට අපට ඕන වෙනවා import statement එක. ඒ කියන්නේ import statement එකක් ඕනනවා කියන්නේ A ට directly B එක access කරන්න බෑ. මොකද ඉන්නේ B ඉන්නේ different folder එක. right? අන්න ඒ වගේ ලාවට අපට ඕන import එක. අපි ඒතර කියන්න ඕනේ T2 ට කියන්න t2.b අපිට B ව දෙන්න import කරලා දෙන්න. එහෙම නැත්නම් ඔයාලා T2 වල classes හුඟක් තියෙනවනේ. ඒක තියෙන ක්ලාසස් ඔක්කොම ඕන. අපි කිමු තා ක්ලාස් එකක් තියෙනවා c.java. මට මෙයාවත් ඕන. එතන අපි කියනවා t2.asterisk. ඒතර t2 එකේ තියෙන ඔක්කොම ටික ක්ලාස් ටික මට දෙන්න. ඒතර ඒ තමයි රික්වෙස්ට් කරන්නේ. අන්න ඒක තමයි import statement එකේ usage එක. right? ඒතර import the way access located in some other packages Java classes behaviors or states in the class requirement. තවත් ක්ලාස් එක රික්වයර්මන්ට් එකට තමයි මේක යූස් කරන්නේ. අපි ප්‍රැක්ටිකලි බලමු කොහොමද මේක යූස් වෙන්නේ කියලා. ඒක ප්‍රසන්ටේෂන් එකේ white board එකේ තිබ්බා වගේ මම හදන පැකේජ් එකක් T1 T2 කියලා. ඒක කලින් අපේ සෙෂන් එකේ අපි කලින් ක්‍රියේට් කර ප්‍රොජෙක්ට් එක තමයි යූස් කරන්නේ. ඒකට මේ ප්‍රොජෙක්ට් එකේ මම imports සෙෂන් එකේ හින්දා මම imports test එකට වෙනම පැකේජ් එකක් හදා ගන්නවා. ඒක ඇතුළේ තමයි මම T1 T2 හදන්නේ. T1 අනිත් එක හදනවා T2. T1 එකේ මම හදනවා A class එක. T2 එකේ හදනවා මම B class එක. ඒට තමයි B access කරන්නේ. එහෙමනේ අපි ඩිස්කස් කරේ නේද? A access කරනවා B. එතකොට මට අවශ්‍යයි variable object එකක් හදන්න නැත්නම් මේව ඩිස්කස් කරනවා ඉස්සරදී B obj කියලා මම object එකක් declare කරනවා. ඔයාලට පේනවා ඇති දැන් අපිට error එකක් තියෙනවා. මොකද එයාට B visible නැහැ. උදාහරණයක් විදිහට මම T1 ගේ තව class එකක් හදනවා D කියලා. මම A ට කියනවා මම D access කරන්න ඕන කියලා. අර B වගේ හදුවා වගේ obj1 මේක obj1 කරමු. අපි D ටත් හදමු obj2 කියලා. D ට එකක් ඉන්නේ. ඇයි D ඉන්නේ same package එකකින්. ඒතර ඒව import කරන්න ඕනේ නැහැ. outside package එකක් ආවොත් තමයි මේ ප්‍රශ්නේ. ඒතර හරිය ලේසි package statement එකට පස්සේ තමයි import statement එක එන්නේ. import කොහෙද ඉන්නේ? T2. මේකේ දැන් package statement එක තියෙන විදිහ අපි බලන්න ඕන කොහොමද තියෙන B එක කොහොමද තියෙන්නේ import test.t2 එහෙනම් අපිට full address එක ගන්න වෙනවා t2 විතරක් කරන් හරියන්නේ නැහැ okay මම කියනවා import t2.b එහෙමත් නැත්නම් උඩ පුළුවන් import full address එක ඕන නැත්නම් මට මම කියන T2 එකේ තියෙන ඔක්කොම classes ටික දෙන්න. ඕකත් okay. right? මෙතන syntax issue එකක් තියෙනවා. right? ඒතර අපට පේනවා ඇති මේකදී අදහස් කරන්න B එක විතරයි එන්නේ. මේකදී කියන්නේ
T2 එකේ තියෙන අපි කියමු තාමන් තා ක්ලාස් එකක් හදනවා T2 එකේ C එක. C එක ඇක්සස් කරන්න පුළුවන් මොකද මම all classes නේ import කරලා තියෙන්නේ. අපි බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. මම c.obj කියලා හදනවා. එකක් ආවේ නෑ. මම නිකන් හරි කමෙන්ට් කරා කියලා හිතන්නකෝ. අන්න එතකොට අපිට ඒක එනවා C access කරන්න බෑ කියලා. ඔයාලට පැහැදිලි දැන්. එතකොට අපි මතක තියාගන්න අපි කොහොමද ඩික්ලෙයාර් කරද්දී වැදගත් වෙන classes outside package definitely අපි import කරන්න ඕනේ. okay. ඒතර order එකක් තියෙනවා. package import class ඔක්කොම තියෙන ලාකදී උඩින්ම ඉන්නේ package statement එක. ඊට පස්සේ import අවශ්‍ය නම් import එක. ඊට පස්සේ තමයි class definition එක එන්නේ. okay. ඒතර ඔයාලට පැහැදිලි ඇති මේ explanation එකත් එක්ක අපි කොහොමද වෙන්නේ කියලා. අපි යම් slide එකට අපි තවදුරටත් on මේකේ තියෙන්නේ මම explain කරලා තියෙන විදිහට මෙතන මේ තියෙනවා T1 T2. ඒතර T2.b. ඒතර order එක අපි කිව්වාගේ මතක තියාගන්න package එක ඔයාලට අවශ්‍ය නම් තමයි අපි මොකක් කරට ඕන වෙන්නේ. එයා මුලින්ම එනවා import එකත් අපිට අවශ්‍ය නම් තමයි use කරන්නේ. second එනවා class and interface. අපි මේවා අනිවාර්යෙන් define කරන්න ඕනේ. ඒක තමයි Java class එකේ තියෙන structure එකේ order එක. okay. එහෙනම් අපි ඊළඟ session එකේ comments ගැන කතා කරමු. නම් thank you very much.